බොහෝ විට ඔයාට ඇත්තටම ආදරය කරන කෙනෙක් මේ දේවල් 10 කරනවා. අංක 1. ඔවුන් සෑම විටම ඔබට කෙටි පණිවිඩ යැවීමට, ඇමතීමට හෝ ඔබව දැකීමට කැමතියි. අංක 2. ඔවුන් සෑම උදෑසනකම අවදි වන විට ඔවුන්ට මුලින්ම මතක් වෙන පළමු පුද්ගලයා ඔබයි. අංක 3. ඔවුන් සෑම විටම ඔබ යන්නේ කොහෙද සහ කා සමගද යන්න අසාවි. ඒ ඔබව පාලනය කිරීමට නොව ඔවුන් සැලකිලිමත් වන බැවින්. අංක 4. ඔවුන් කෙතරම් කාර්යබහුල වුණත් ඔවුන් සෑම විටම ඔබ වෙනුවෙන් කාලය වෙන් කරනවා. අංක 5. ඔවුන් කුඩා තෑගි වලින් ඔබව පුදුමයට පත් කරනවා. එය විශේෂ අවස්ථාවක් නොවුවත් ඔබ සිනාසෙනවා දැකීමටයි. අංක 6. ඔවුන් ඔබේ ප්‍රියතම කෙටි ආහාර හෝ ඔබ ඔබේ කෝපි වලට කැමති ආකාරය වැනි ඔබ පිළිබඳ කුඩා විස්තර කෙරෙහි අවධානය යොමු කරනවා. අංක 7. ඔවුන් ඔබේ සිහිනවලට සහාය වන අතර ඔබේ සිහිනවලට යාමට ඔබට ශක්තියක් වෙනවා. අංක 8. ඔබ කලබල වූ විට ඔවුන් ඔබව සතුටු කිරීමට හෝ සවන් දීමට හැකි සෑම දෙයක්ම කරනවා. අංක 9. ඔවුන් ඔබව පෙන්වීමට සහ ඔවුන් සැලකිලිමත් වන පුද්ගලයින්ට ඔබව හඳුන්වා දීමෙන් ආඩම්බර වෙනවා. අංක 10. සැබෑ ආදරය කොන්දේසි විරහිත නිසා ඔවුන් ඔබ සමග ඉහළ මෙන්ම පහළ මට්ටම් වලදීත් රැඳී ඉන්නවා. ඔබ වෙනුවෙන් මේ දේවල් කරන කෙනෙකු ඉන්නවා නම් ඔබ වාසනාවන්ත කෙනෙක්..